හරි අපි 2023 රැපිඩ් රිවිෂන් ක්ලාස් එකේ Python guess question number 2 සාකච්ඡා කරන්න යන්නේ. එතකොට මෙතනදී මම ටියුට් එකේ දාලා තියෙන්නේ අපි prime numbers කියන සිනාරියෝ එක ගැන තමයි සාකච්ඡා කරන්නේ. ඒතර prime number එක කියලා කියන්නේ අපි දන්නවා ප්‍රථමක සංඛ්‍යා කියන්නේ එකෙනුත් එම සංඛ්‍යාවගේ ඒ වර්ගමූලයට එකක් එකතු දෙකේ ඉඳලා 6 දක්වා කීයෙන් බෙදෙන්න පුළුවන්ද කියලා අපි 29 කියන උදාහරණයක් විදිහට අගයක් ගත්තොත් එකේ ඉඳලා මෙන්න මේ අගය වෙනකල්. ඒතර මෙතන මේ කතාව නෙමෙයි. හරිද? ඊළඟට return primes approve වෙනවා. එතකොට prime number එක define කරගමු. is in range පදය අපි int වලට සංඛ්‍යාව prime ද නැද්ද කියලා check කරලා මෙතන ඊට මෙතනින් නවත්තලා දාන දෙන්නත් පුළුවන්. දාමු definition. හැබැයි කොහොම යන return primes prime අවතාවක් යවන්න ඕනේ. prime 10ක් මෙතන අපිට මෙහෙම ස්ටාර්ට් කරන්න පුළුවන් ඉස්සෙල්ලාම term. හරිද? එතකොට years උනොත් අර i වල ඉන්පුට් කරන්න ඕනේ. හරිද? පැත්ත. හරිද? තමයි මෙතනින් එන්නේ. එතකොට හරිද නම්බලගේ දෙකෙන් පටන් ගන්න. හරිද? ඔය සම්පූර්ණ මම ඇඳපු ලොජික් එකට මේ කෝඩ් එක තුළ ඔයගොල්ලන්ට වැදගත් දේවල් අයිඩෙන්ටිෆයි කරන්න ලියලා හුරු වුණා නම් වැඩි හරි. හරිද? එතකොට ඔය මට්ටම ප්‍රමාණවත් වෙනවා prime numbers සම්බන්ධව. අපි ඊගාවට තවත් අනුමාන guess question වීඩියෝ එකකින් හම්බ වෙමු.